ආදරණීය දරුවනි, උසස් පෙළ හදාරන දැනට 13 ශ්‍රේණියේ ඉගෙන ගන්න දරුවන්ට හෙට සුවිශේෂී දවසක්. ඔයාලගේ ජීවිතයේ හැරවුම් ලක්ෂ්‍යය, ඒ කියන්නේ ටර්නින් පොයින්ට් එක හෙට. වසර 2ක් පුරාවට ඉගෙනගත් විෂය කරුණු ලස්සනට ගලපලා අවශ්‍ය වෙලාවේදී යලි මතක් කරගන්න ඔන්න හෙට ඉඳලා අවස්ථාව ලැබිලා. දැනුමෙන් සන්නද්ධ ඔබට විභාගයේදී සාර්ථක ලෙස මුහුණ දීමට අවශ්‍ය පසුබිම නිරවුල් මනසකින් යුතුව මුහුණ දීමට සිදු වෙනවා. ඔබ කුමන විෂය ධාරාවෙන් විභාගයට පෙනී සිටියත් ඒට සාර්ථක මුහුණ දීමයි වැදගත් වන්නේ. කලා, වාණිජ්‍ය, විද්‍යා, තාක්ෂණ ලෙස විෂයන් බෙදා වෙන් කරත් ඒ ඔබගේ දක්ෂතාවය මත ඔබගේ ජීවිතය ඉදිරියේ තීරණය කරයි. ඒ වගේම ඔබ කුමන පාසලෙන් විභාගයට මුහුණ දුන්නත් ඒ ජාතික පාසලක්ද, පළාත් සභා පාසලක්ද, ජාත්‍යන්තර පාසලක්ද යන්න වැදගත් වෙන්නේ නැහැ. තමන්ගේ දක්ෂතාවය මත තෝරාගත් විෂය ධාරාවට මුහුණ දීමට ඔබට සිදු වෙනවා. සෑම විටම විෂය තුල ඇති විෂය කරුණු වලින් සන්නද්ධ වෙන්න ඕනේ. විභාගයට මුහුණ දීමේදී කලබල බවින් තොරව මනස සංසුන්ව නිරවුල්ව තබා ගන්න. අවශ්‍ය අවස්ථාවලදී මතකයට නැගෙන කරුණු වෙනම කොලයක සටහන් කරගන්න. සෑම විටම අලුත් ප්‍රශ්නයකට පිළිතුරු ලිවීමේදී අලුත් කොලයක්ම භාවිත කරන්න. කාල කළමනාකරණය කිරීම ඉතාම වැදගත්. ඔබට වඩාත් ඒ ගැන සැලකිලිමත් වෙන්න සිද්ධ වෙනවා. පවතින කොවිඩ් වසංගතය හමුවේ තමයි ඔබට ශිල්ප දැක්වීමට අවස්ථාව ලැබෙන්නේ. එම බාධක ඔබ ජීවිතයට පන්නරයක් කරගන්න. කෙදිනක හෝ ඔබ සාර්ථක පුද්ගලයෙකු ලෙස සමාජගත වන විට අන් අය ඔබ ගැන සොයයි. ඔබගේ දෙමාපියන් කවුරුන්ද යන්න නොව ඔබ කුමන පාසලේ සිසුවෙක්ද යන වග. ඒ නිසා ඔබ කුමන පාසලේ ශිල්ප හැදෑරුවත් පාසලේ නම ජාත්‍යන්තර විදිහට රැගෙන යාමටත් ඔබගේ කැපවීම මහත් රුකුලක් වෙනවා. ඉතින් ඔබගේ වටිනා කාලය කැප කරමින් මේට සවන් දීම පිළිබඳව මා ඉතාමත් සතුටු වෙනවා. සියලු දෙනාටම නිදුක් නිරෝගීව සාර්ථකව විභාගයට මුහුණ දීමට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා කියා ප්‍රාර්ථනා කරනවා. දරුවා කාගේද නොව කාගේ වුණත් දරුවෙක් ගැන සංකල්පයයි ගුරුවරුන් අපි හැමෝගෙම හැඟීම. ඔබ සියලු දෙනාට ජය. ඔබ සැමට තෙරුවන් සරණයි.